Welcome back to another videos. මොකද වෙන්නේ? අද ගන්න මෙන්න මේ ඩ්‍රයිවිං ගේම් එකට. ඉතින් යා සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා. ගේමින් නිකෝ YouTube channel එකේ තවත් ගේම් ප්ලේ වීඩියෝ එකකට. ඉතින් ඔයගොල්ලෝ මේ ගේම් එක ගැන දන්නවා ඇති. මේ ගහලා තියෙනවා. දැන් මම හිතන්නේ ගොඩක් වෙනස් වෙලා තියෙන්නේ මේක. යාළුවනේ මං ටිකක් ගැහුවා. වෙනස් වෙලා කියන්නේ මං ගොඩක් වෙනස් වෙලා තිබ්බා. අපි වැඩි කතාවක් යමු ගේම් එකට. ස්ටාර්ට් දීලා යාළුවනේ මේ වගේ හොඳ ගේම් ඔයගොල්ලන්ට ඕනේ නම් කමෙන්ට් කරන්න. මම මේක අප්ඩේට් කරලා තින්නේ ගොඩක් නෙවෙයි ටිකක්. එක හැම එකම ටයර් පිටින් ඔක්කොම එක එක අප්ඩේට් කරලා තින්නේ. ඒකයි මේ සල්ලි නැත්තේ. හරි යාළුවනේ අපි රුපියල් 10,000ක් හොයාගත්තා. හැබැයි මූ පට්ට වසරයි. පට්ටම පට්ටම වාසනාවන්තයි. ඒක නේ පාරෙන් සල්ලි හම්බෙන්නේ. අපිට වගේ නම් 5%ක චාන්ස් එකක් තමයි රුපියල් 5ක් හම්බෙන්නේ. කියන්නේ පින් කරලා එකයි යාළුවනේ මෙහෙම. ඔයාලත් මේ වගේ මැරෙන්න නෙවෙයි කාසි හොයාගන්න වෙන්න නම්. මොකද මොනවද බලන්න. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, අමතක කරන්න එපා, ෂෙයා කරන්න. අපි අවුට් වුණාට එහෙම සැලෙන්නේ නෑ. තව සැරයක් ගහමු. මැණික් 30යි 11,000යි 11,710යි 11,740යි. මේ මැරෙන්න හොඳ නෑ. මැරෙන්නේ නැති එක තමයි අපේ මුල්ම ගෝල් එක. හැබැයි මැරුණා. ඒක වෙනම කතාවක්. අපි සැලෙන්නේ නෑ. ඉදිරියටම යනවා. යාළුවනේ මේ වගේ තවත් ඇහිල් ඉතින් ගේම් එකක් ඕනේ නම් කමෙන්ට් එක දාන්න. ඒ වගේම මං කලින් ගාව වෙඩි තියෙන ගේම් එකත් ඕන නම් කමෙන්ට් කරන්න. අර ප්ලේ ෆ්ලයිට් මොකද්ද අර වෙඩි තියාගත්තේ දෙකේ දාගෙන ඒකත් ඕන නම් කමෙන්ට් එක දාන්න. මං ගෙන්නම්. මොන මොනවද? හැබැයි ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න ඕනේ. නැත්නම් ගිනාවටත් වැඩක් නෑ. ඒතර තමයි මට තියෙන්නේ ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා මට තේරෙනවා ඔයගොල්ලන්ට තව වීඩියෝ ඕනේ කියලා. ඒ මං ගේනවා. ඒ නිසා ඔයගොල්ලෝ ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. තවත් ෆියුල් එක 13,000 ගණන් හෙව්වා. 13,650 මිනිත් 36 14,000ත් පහු කරන්න ඉන්නේ. බෝනස් ලෙවල් එකකුත් ආවා. මැරෙන්නේ නැත්තම් නේ ඒත් සැලෙන්නේ එහෙම මැරෙන්නේ නෑ. හරි හරි හතරවෙනි එකටත් ආවා. ඒ වගේම 20,000ට ළඟයි අපිට කොයින්. දැන් කොයින් 20,000ට ළඟයි. යාළුවනේ 20,000යි කොයින් තාම නෑ. තව ටිකක් වෙලා ඉන්න වෙනවා. තව ටිකක් වෙලා ඉමු. කොයින් 20,000 ගන්න. යාළුවනේ කොයින් 20,000 යාළුවනේ හම්බුණා. දැන් ඉතින් ඇතිනේ කොයින් 20,000. යාළුවනේ මේක අපි සල්ලි හොයන්නේ නිකන් නෙවෙයි. මේ මොකද මේ? මේක ලක් නෑ. ඒකේ අපි උඩින් ගියාම තමයි සල්ලි හම්බෙන්නේ. දැන් ඔය ඔළිය. ඉතින් යාළුවනේ ඉතින් මොඩේ දැන් මේක උඩින් යන්නේ නෑ කියලා. ඔව්. ඔයගොල්ලෝ එහෙම හිතන්න. හැබැයි මේකේ වාහන වෙහිකල් එකක් තියෙනවා බයික් එක. ඒ බයික් එක කරගෙන අපි දැන් යන්න ඕනේ හඳේ මූන් එකේ.. මෙහෙම මූන් මැප් එකක් තියෙන ගියාම උඩ පාවෙලා යන හින්දා කොයින් වලින් නෙවෙයි සල්ලි හම්බෙන්නේ පාවෙලා ගිහිල්ලා. දැන් ඔයගොල්ලෝ තේරුණා නම් කමෙන්ට් එකක් දාන්න. ඒක හින්දා අපි තව වීඩියෝ එකක් ඕන නම් කමෙන්ට් කරන්න. අපි මේ වීඩියෝ එකේ ගෝල් එක ගන්නේ ලයික් 5. බලන්න එපා වීඩියෝ එක, ඒක ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මේ ආකාරයෙන් සිලා පහු කරලා නෙමෙයි. දැන් ඊළඟ දැක්කේ. අනේ අපේ මුල්ම ගෝල් එක මැරෙන එක නෙවෙයි, සබ්ස්ක්‍රයිබ් ලා 20ක් ගහන එක. මට යන්න තාම සබ්ස්ක්‍රයිබ් කෙනා ඉන්නේ යාළුවනේ. මම යාළුවනේ පව් යාළුවනේ ඔයගොල්ලෝගේ ඔයගොල්ලෝ ගැන හිතලා නෑ, මං ගැන හිතලා යාළුවනේ. මට යාළුවනේ දෙන්න යාළුවනේ ලයික් එක. අනේ නෙවෙයි සබ්ස්ක්‍රයිබ් එක. තමයි මේක මොකක්ද ගන්නේ මං? මැණික්. මේක මං මැණික් දෙන එක අපි යනවා මේක ගහමු. මේ මෙන්න මේ කියන්න මේ ටාස්ක් එක කරාම අපිට හම්බෙන සල්ලි. අයියෝ මේක ඊසි නේ. මේක ගහමු. මේක ගහමු යාළුවනේ අපිට 20,000ක් හම්බ වෙනවා. කොයින් ඒ අපිට ප්ලේ කරන්න පුළුවන් 40,000. යාළුවනේ අපි ගහමු. අපිට පුළුවන්. අපිට පුළුවන් කියලා හිතනවා. මේ ආකාරي ඊසි යාළුවනේ. මේවා නම් ඉතින් පොඩි පොත්ත බබාටත් මේවා පුළුවන් එක් වසරේ පොඩි උන්ට. ඊසි නෙවෙයි. ඔයගොල්ලෝ තාම සබ්ස්ක්‍රයිබ් කරලා නෑ නේද? මට කියන්න පුළුවන් නිකන්. ඔය නිකන් තියෙන එක ඔබලා දාපන් බං. ලයික් එකත් ඔබලා දාපන් මහේ. නිකන් ඉන්නේ. මටනේ. ඒතර මට කරන්න පුළුවන් ඔයගොල්ලන් තව වීඩියෝ ඕනේ කියලා නිසා මං දානවා. ඒක හින්දා ඔක බලන් ඉන්නේ නැතුව ඔක බලන්න දැන්. ඉදුවේ නැත්තම්. මොකද දන්නවද මං කරන්නේ? මුකුත් නෑ. සබ්ස්ක්‍රයිබ් කරන්න. මැරෙන්නේ නැතුව ඉන්නත් අපි උත්සාහ කරනවා. ඒ හරින් යන්නත් උත්සාහ කරා. යාළුවනේ තව ටිකයි ටිකමත් නෙවෙයි. හරි යාළුවනේ. මැණික් නෙවෙයි යාළුවනේ කොයින් 23,000 ළඟයි. හැබැයි යාළුවනේ එහෙම ජීවිතේට හම්බුනොත් එහෙම කෝටිපති එහෙම වෙනවා. මේකේ තව වීඩියෝ එකක් ඕන ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. හැබැයි මම මේකේ මැරුණොත් මොකද්ද නම් මං කරන්නේ? වීඩියෝ එක ඉවර කරන්න. ඒ හින්දා මම මේක මැරෙන්නේ නෑ. මැරෙන්න දන්නෙත් නෑ. ඒ මැරෙන්න උත්සාහ කරන්නේ. මට පුළුවන් යාළුවනේ හරි නගින්න. මල වදයක් අප්පා මේ හරිය නෑ. යාළුවනේ මැරෙන්න හොඳ නෑ. තව ටිකයි යාළුවනේ, තව ටිකයි. නෑ, තව ටිකයි, තව ටිකයි, තව ටිකයි, තව ටිකයි. ආ ෆියුල් නෑ. මේ හරි ෆියුල් තියෙනවා, මේ හරි ෆියුල් තියෙනවා, මේ හරි ෆියුල් තියෙනවා, හරි ෆියුල් තියෙනවා. අම්මා කොහොමද යන්නේ? යාළුවනේ ඔන්න ඔකට හැකියාව හැකියාව යාළුවා. හැකියාව නෙමෙයි ඉස්සෙල්ලා බලන්න ඕනේ. හැකියාව නෙමෙයි. හැකියාව නේ බලන්න ඕනේ. ලයික් කරන්න අමතක කරන්න එපා හැබැයි. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. බයි බයි බයි. ඊළඟ තව වීඩියෝ එකක් ඕනද? කමෙන්ට් කරන්න. අර වැඩි තියෙන එකක් කරන්න කමෙන්ට් කරන්න. කෙනෙක් ඕන නම් බයි බයි. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න..